ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නත් ඔයගොල්ලෝ හැමෝම ඉතින් අද ඔයාලා මේකටලා ඉන්නේ SLIT bro අපේ YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝෙන් කතා කරනවා මොකද්ද මේ YouTube එකේ වීඩියෝ schedule කරනවා කියන්නේ. ඒ වගේම මේ විදිහට වීඩියෝ schedule කරන්නේ කොහොමද? schedule කරලා live විදිහට වීඩියෝ එකක් යවන්නේ කොහොමද කියලා අද වීඩියෝෙන් කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක අවසන් කරන් බාන කියලා ඉල්ලනවා. එහෙනම් අපි ටික තව බහන්න තුමු. වීඩියෝ මොකද්ද මේ YouTube එකේ වීඩියෝ එකක් schedule කරනවා කියන්නේ කියලා. ඉතින් YouTube එකේ වීඩියෝ එකක් schedule කරනවා කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් ඔයා දන්නවා schedule කරනවා කියන්නේ මොකක් හරි time එකකට තියලා ඒ වෙලාවට වෙන්න වගේ හදනවා. ඒ කියන්නේ YouTube එකට වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරන වෙලාවෙනේ මේ වීඩියෝ එක YouTube එකෙන් අනිත් ඒ කියන්නේ subscribe කරලා තියෙන channel වලට එහෙම පෙන්වන්න හදන්නේ. ඒක දැන් ඔයා හිතන්න දැන් ඔයා වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. ඒක තව සති දෙකකින් විතර වීඩියෝ එක දැන් අප්ලෝඩ් කරලා තව සති දෙකකින් විතර තමයි මේ වගේ subscribers ලට බලන්න පුළුවන් වෙන හදන්න ඕනේ. අන්න ඒ විදිහට වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා ටයිම් එකක් තියලා වෙලාවක් තියලා තියන්න පුළුවන් ඔයාලට මේ දවසේ අප්ලෝඩ් මේ වෙලාවට මේ දවසේ මේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් වෙන්නේ කියලා. ඉතින් මේක ගොඩක් අයට වැදගත් වෙයි. ඉතින් සමහර අයට පොඩි ඉන්ටර්නෙට් ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ දවල් පොඩක් ඉන්ටර්නෙට් කනෙක්ෂන් මාදි සමහර අය මම දැකලා දෙනවා වීඩියෝ අප්ලෝඩ් කරන්නේ රැට. ඉතින් ඒ විදිහට අප්ලෝඩ් කරාම සමහරලාට වැඩක් නැහැ. ඉතින් කට්ටිය වීඩියෝස් බලන්නේ නැහැ. ඒ වෙලාවට වීඩියෝස් අප්ලෝඩ් කරලා කට්ටිය බලන්නේ නැහැ. රැට ගොඩක් රැ වෙලා වීඩියෝ අප්ලෝඩ් කරනවා. ඉතින් ඒ වෙලාවට ගොඩක් කට්ටිය බලන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඔයාලට පුළුවන් මේ විදිහට වීඩියෝ අප්ලෝඩ් කරලා ටයිම් එකක් දීලා තියන්න. මේ වෙලාවට මේ වීඩියෝ එක YouTube එකේ ඔයාගේ subscribers ලට බලන්න පුළුවන් වෙන අප්ලෝඩ් වෙන්නේ කියලා. ඉතින් මේක කරගන්න විදිය මම ඉස්සරහ කියලා දෙනවා. ඉතින් මේ විදිහට schedule කරලා ඔයාලට පුළුවන් තව කරන්න මේ වීඩියෝ එක නිකන් අර live play වෙනවා වගේ. අන්න ඒ විදිහට වීඩියෝ එක හදන්න පුළුවන්. ඔයා කරන ඕනම වීඩියෝ එකක් පැය ගානක වුණත් වීඩියෝ කාඩ් මේ විදිහට live යනවා වගේ හදලා තියන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ හිල්ල බලමු දැන් කොහොමද මේක කරන්නේ. අපි බලමු මේක කොහොමද දැන් schedule කරන එක ගැන මම කියලා දුන්නා. බලමු මේ විදිහට වීඩියෝ schedule කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි ටික තව නැතුවම වීඩියෝ එකට. හරි. ඔයා යන්න ඉස්සෙල්ලා YouTube app එක මම විදිහට open කරගන්නම්. හරි මේ විදිහට වීඩියෝ හරි ඊට පස්සේ මම මෙතන යනවා මේ ධන අයිකන් එකට ටච් කරලා මම වීඩියෝ එක අප්ලෝඩ් කරන්න යනවා දැන්. මෙතන අප්ලෝඩ් වීඩියෝ වලට යන්න. තියෙනවා ඒක තෝරගන්න. මේ විදිහට වල මෙතන ප්ලේ කරලා ගන්න පුළුවන් වීඩියෝ එක. ඉතින් මේක ඊළඟ next දෙන්න ඕනේ. ඉතින් මෙතන next දුන්නා. හරි. ඉතින් මේ විදිහට වීඩියෝ එක පස්සේ අපිට මෙතන YouTube මේ වීඩියෝ එකට ටයිටල් එකක් දෙන්න පුළුවන්. මම මෙතන නිකන් ටයිටල් එකක් දෙන්නම්. හරි මෙතන නිකන් මම ටයිටල් එකක් දුන්නා. දීලා ඔයාලට මෙතන select audience ඒවා සාමාන්‍ය විදිහටම දාන්න පුළුවන්. ඔයාලා වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී කරන විදිහටම කරගන්න. මෙතන පේනවාද මෙතන private කියලා තියෙන්නේ. අන්න ඒක. සමහරවිට මෙතන ඔයාගේ publish කියලා තියෙන්න පුළුවන්. කොහොම හරි මෙතනින් මේ විදිහට මේක ටච් කරලා මෙතන පේනවා schedule කියලා තියෙනවා. අන්න ඒ schedule කියන එකට යන්න. හරි ඊට පස්සේ මෙතනින් කියන ඔයාලට ටයිම් එකක්
දිනයක් දාන්න තියෙනවා. කැමති දිනයක් දාන්න පුළුවන්. ඕනනම් ඊළඟ අවුරුද්දුනත් වීඩියෝ එක මේ අප්ලෝඩ් වෙන විදිහට හදන්න පුළුවන් වාට. අවුරුදු ගානක් කියන්නේ අති තරම් ඉස්සරහට දිනයක් දාන්න පුළුවන්. දාලා මම මෙතනින් දැන් මේක මෙහෙම තියාගෙන මෙතන තියෙන ඕකේ කියලා බටන් එකක් තියෙන්නේ. අන්න ඒක ටච් කරන්න. ටච් කරලා පස්සේ මෙතන පේන ඇති ටයිම් එකක් තියෙනවා තෝරන්න. මම මේක හරි මේ විදිහට ටයිම් එකකුත් දෙන්නම්. ඔයාලට කැමති ටයිම් එකක් දෙන්න. දීලා ඕකේ කරන්න. ඕකේ කරා ඉතින් හරි වීඩියෝ එකත් හරි ටික හරි. මෙතන අප්ලෝඩ් කරන්න දැන් මේ විදිහට සාමාන්‍ය විදිහට අප්ලෝඩ් කරන වීඩියෝ එක. හරි ඉතින් මම මේ channel එකට යන්නම් දැන්. වීඩියෝ එක අප්ලෝඩ් කරන ගමන් ඉතින් වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවර නැගන් ඉන්න ඕන ටිකක්. හරි වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. හරි ඉතින් මේ විදිහට වීඩියෝ එක අප්ලෝඩ් වෙනවාට පේන ඇති මම ඉතින් ටික වෙලාවකට මේක නවත්තලා මේක අප්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ආයෙ වීඩියෝ එක පටන් ගන්නම්. ඉතින් හරි මේ විදිහට වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි. යාට පේන ඇති මෙන්න මෙතන වීඩියෝ එක තියෙනවා. පොඩ්ඩයි ඉන්න වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි දැන්. ඉතින් මෙතන ඩොට් තුන තියෙන මේ වීඩියෝ එකේ අන්න එකට යන්න. මේක එඩිට් කියලා තියෙනවා පේන ඇති මෙන්න මෙතන. අන්න එක එඩිට් වලට යන්න. වීඩියෝ අප්ලෝඩ් වෙලා ඉවර වුණාම මේක කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන පේන ඇති ආයේ අපි අර වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී අපි ආයෙත් ටයිටල් එකක් දුන්නා, ඩිස්ක්‍රිප්ෂන් එකක් දුන්නා. අන්න ඒ වගේ මෙතන එතෙන්ටම තමයි ආයෙත් එන්නේ. එතන පේන ඇති මෙතන අපි ෂෙඩියුල් කියලා දීලා තිබ්බ තැන මෙන්න මෙතන. අන්න එතෙන්ට යන්න. දුන්නාට පස්සේ මෙතන පේන ඇති set as premiere. මෙන්න මෙතන පේන ඇති ටික් එකක් දාන්න තියෙන මෙන්න මෙතන. අන්න ඒකට වා ටික් එක දාගන්න ඕනේ. ඉතින් මෙතන ටික් එක දාලා මේ විදිහට ආයෙ බෑක් වෙන්න. බෑක් කරලා මෙතන සේව් තියෙනවා. අන්න ඒ විදිහට එතන සේව් බටන් එකට එකපාරට ටච් කරලා මේ වීඩියෝ එක සේව් කරන්න. හරි ඊට පස්සේ වීඩියෝ අප්ඩේට් කියලා වැටෙයි වාට. ඊට පස්සේ මේ විදිහට ආයෙ පාරක් ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් අපි ටිකක් කලමු මේ වීඩියෝ එක ලෝඩ් වෙලා ඉවරනාම. හරි ඉතින් ඔයාලට පේනවා මේ විදිහට වීඩියෝ එක තියෙනවා දැන්. මේ විදිහට මම වීඩියෝ උඩ එකපාරට ටච් කරලා පෙන්නන්නම්. හරි ඔයාලට පේන ඇති වීඩියෝ එක තව පැය දෙකකින් තමයි වීඩියෝ එක යනවා කියලා කියන්නේ. කට්ටියට මෙතන ලයිව් chat තියෙනවා. කට්ටිය chat කරන්න පුළුවන්. අපිට කමෙන්ට් දාන්න පුළුවන්. අනිත් අයට නම් කමෙන්ට් දාන්න බෑ. ඔයාලට මෙතන කමෙන්ට් එකක් දාන්න පුළුවන්. කමෙන්ට් එක දාලා පින් කරලා තියන්න පුළුවන් මේ වෙලාවට කමෙන්ට් එක වැටෙන්න. ඉතින් ඒ විදිහට තමයි වීඩියෝ එක ෂෙඩියුල් කරලා නිකන් ලයිව් යන විදිහට හදාගන්නේ. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, වගේ යාළුවෙක්ට බාන්න share කරන්න කියලා ඉල්ලනවා. ඉතින් තව දවසක් මේක වටින වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නවා. thank you වීඩියෝ එක බැලුවට.